මෙහෙම කීයට නැගිට්ටත් එක්සර්සයිස් කරනවා. අද වැඩි කකුල උස්සන්න බැහැ. ඒ තරම් ගවුම කොටයි. කකුල වැඩි ඉස්සුවොත් අන්න එහෙම උස්සනවාද කියලා. මගේ අහවල් එක තමයි පේන්නේ. ඒ හින්දා මෙන්න මෙහෙම පහත් වෙන්න නම් පුළුවන්. පිටිපස්ස වෙන්නේ නැහැ, පිටිපස්ස ඔක්කොම ඇරලා. මගේ අද ඇඳුම. අද මං උදෙන්ම ඇඳගත්ත මේ ඇඳුම. එන්න මෙහෙම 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 ඩාන්ස් එකක් දාලා. එහෙම 1 2 1 2 1 2 අල්ලන් නැත්තම් මගේ තුති තුති එක පේනවනේ. හොඳට එක්සයින් මෙහෙම ඉන. මෙහෙම හොඳට ඉන කරකවුවා, මේ පැත්තට දැම්මා, මෙහෙම දැම්මා. ආයෙ මෙහෙම, ආයෙ මෙහෙම, ආයෙ චුට්ටක් උඩ උඩ පයින් ඔක්කොම හෙල්ලෙනවා. ඒක වෙනම එකක්. මෙහෙම මෙහෙම අත් හොඳට මෙහෙම ගැස්සුවා. මෙහෙම මෙහෙම හොඳට කළා. මෙහෙම මෙහෙම කළා. හොඳට පහත් වෙන්න ඕනේ දනිස්ස මෙහෙම වෙන්න. හරි. උදේට මෙන්න මේ වගේ එක්සර්සයිස් ටිකක් කළා නම් බඩ බහිනවා ඉතින්. ඔයගොල්ලෝ try කරලා බලන්න වෙනවා. මගේ එක්සර්සයිස්.